tangled underbrush and leapt across rushing streams. With each step, the forest grew more enchanted, its trees towering like guardians. She encountered peculiar creatures, friendly forest spirits guiding her. Welcome කියලා පිළිගන්නවා අදත් හැමෝම ඉමනේ විත් මේ YouTube channel එකට. ඉතින් මම අද වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ කොහොමද මම දැන් පෙන්වුවා වගේ animation වීඩියෝ එකක් create කරගන්න කියලා. ඉතින් උදාහරණයක් හැටියට මම මෙන්න මේ YouTube channel එක ගන්නම්. මේ YouTube channel එක මේ වීඩියෝ 85ක් අප්ලෝඩ් කරලා තියෙනවා. මේක 2023 ජනවාරි මාසයේ පටන් ගන්න තියෙන YouTube channel එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. ඇත්තටම ගොඩක්ම සිම්පල් විදිහට තමයි මේ වීඩියෝ ක්‍රියේට් කරලා තියෙන්නේ. ඉතින් මම මේ වගේ වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්නේ කොහොමද කියන එකයි අද කතා කරන්නේ. ඒකෙදි එක ක්‍රමයක් ගැන මම අද කතා කරනවා. හෙට මම තවත් ක්‍රමයක් ගැන කතා කරනවා. අද පොඩ්ඩක් සිම්පල් මෙතඩ් එකක් ගැන කතා කරන්නේ. ඉතින් මේ වැඩේට ඔයාලට ඕන කරන්නේ chatgpt එකයි මේ steve.ai කියන AI application එකයි. හරි. ඉතින් ඊට කලින් මට පොඩි දෙයක් කියන්න ඕන. ඊයේ මම කතා කරා කොහොමද motivational coloring books හදන්න කියන එක ගැන. ඉස්සරහට මම කිව්වා මම තවත් channel එකක් පටන් ගන්නවා කියලා. designing වලට related වෙච්ච YouTube channel එකක්. ඉතින් ඒ channel එකත් එක්ක මම ඉස්සරහට දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා. මම creative fabrica එකකින් ගත්තු coloring book වර්ග 100ක් ඔයාට මම දෙනවා මගේ club එකට join වෙන කට්ටියට. ඉතින් ඒ වෙලේ ඉස්සරහට වෙයි. ඉතින් ඒත් එක්කම කියන්න ඕන social affiliate marketing කියන්නේ social media ගැන වැඩිවරක් කතා කරන්නේ ඒකේ affiliate marketing master course එක මම මේ සතියේ 4000 කරලා තිබ්බේ. මම මේ සතියේ ස්පෙෂල් ඩිස්කවුන්ට් එකක් දෙනවා WhatsApp හරහා buy කරන අයට, Google Drive හරහා buy කරන අයට. ඉතින් ඔයාට මෙතන මගේ WhatsApp number එක කැමති කෙනෙක් ඉන්නවා නම් මට මගේ WhatsApp number එකට message එකක් දාන්න. ඔයාට මේ සතිය ඇතුළත buy කරනවා නම් ඔයාට course එක 3000ට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට Udemy එක හරහා ගන්න පුළුවන්. Udemy එක හරහා මම discount එකක් දීලා තියෙනවා. ඒක හරහා වුණත් ගන්න පුළුවන්. ඉතින් කවුරු කෙනෙක් ඉන්නවා නම් affiliate marketing ගැන deeply දැනගන්න පුළුවන්. මෙතන දෙකක් විතර ගැන තමයි මම කතා කරලා තියෙන්නේ. ඉතින් කවුරු කෙනෙක්ට වැඩිපුර ඉගෙන ගන්න ඕන නම් මගේ WhatsApp නම් දෙකෙන් මාව contact කරගන්න. හරි. අපි අද වීඩියෝ එකට යමු. හරි. මම මේක දැන් close කරගන්නවා. මම යනවා chatgpt එකට. chatgpt එකේ අලුත්ම version එක තමයි මේ chatgpt 3.5 කියන version එක. ඉතින් මේකත් එක්ක ලොකු ගොඩක් අපිට කරන්න පුළුවන්. මම මෙතන type කරා write a short adventure story under 300 words. හරි මෙන්න මේ විදිහට ඒක generate කරගත්තා. හරිද? ඊට පස්සේ කෙලින්ම යන්න මෙන්න මේ AI tool එකට. AI tool එකට ගිහිල්ලා ඔයාලට විතර මේ sign up කියන එක දීලා ඔයාලට sign up වෙන්න පුළුවන්. ඔයාලට normally username එකක්, email address එකක්, password එකක් හදාගෙන එහෙම යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ Gmail account එක හරහා directly මේකට register වෙන්න පුළුවන්. ඉතින් එහෙම register වුණාන් පස්සේ මෙන්න මේ විදිහට තමයි dashboard එක පෙන්නන්නේ. ඔයාට මෙන්න මෙතනින් start කියන එක දෙන්න පුළුවන්. start කියන එක දුන්නාන් පස්සේ මෙන්න මෙතනදී create sample script කියලා එකක් අහනවා. ඔයාට sample script එක create කරන්න ඕන කියලා මේ දෙන්න අහනවා. මේක ඔයා මෙතනින් කට් කරන්න. ඊට පස්සේ ඔයා මේ ජෙනරේට් කරගත්තු මේ ස්ක්‍රිප්ට් එක මෙන්න මේ විදිහට කොපි කරලා මෙන්න මෙතනට අරන් ඉවි පේස්ට් කරන්න. පේස්ට් කරන් පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට මේක ක්‍රියේට් වෙනවා. ක්‍රියේට් වුණාන් පස්සේ ඔයාට මෙතන අපි සිලෙක්ට් කරන්න තියෙනවා. දැන් මම මෙතන මියුසික් කියන එක අයින් කරනවා. මට ඕන වොයිස් ඕවර් එකක් විතරයි.
මෙතනදී ඔයාලට මේල් වොයිස් ඕවර් එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ෆීමේල් වොයිස් ඕවර් එකක් ගන්න පුළුවන්. මම මේල් කියන එක දෙනවා. මැතිව් කියන එක දෙනවා. ඊට පස්සේ generate voice over කියන එක දෙනවා. මෙතන music කියන එකේ ඔය adventure කියන එක දෙන්න. ඔයාලට කැමති නම් music එකක් add කරගන්න පුළුවන් background. ඊට පස්සේ මෙතන next කියන එක දෙන්න. next කියන එක දුන්නාන් පස්සේ මෙතන එනවා choose your design style කියලා. අන්න ඒක ඔයාලට select කරන්න පුළුවන්. මම මෙතන style එක select කරගන්නවා මෙන්න මේ වගේ. ඔයාලට බලා ගන්න පුළුවන් scene එක load වෙනවා. scene එක load වෙනවා. ඉතින් මේකෙන් සම්පූර්ණ ඔයාලට මේ දැන් උදාහරණයක් කියන්නේ දැන් මේකෙන් අපි වීඩියෝ එකක් ජෙනරේට් කරගත්තාම ඔයාලට මේ studio.ai එකේ watermark එකත් එක්ක තමයි ඒක download කරගන්න වෙන්නේ. මේ watermark එක remove කරගන්න විදිහ මම පස්සේ කතා කරන්න. ඔයාලට මේක සම්පූර්ණ features ගන්න ඕන නම් ඔයාලට premium version එක පාවිච්චි කරන්න වෙනවා. හරිද? හැබැයි ඔයාලට මේ free version එකනොත් ලොකු වැඩක් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒක generate වෙලා තියෙනවා. In the heart of a dense, ancient forest, a young girl named Lily embarked on a thrilling adventure. Generate වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. Armed with a worn-out map passed down through generations, she sought the fabled Crystal Grove, a place rumored to hold magical crystals of unimaginable power. කරන්න පුළුවන් පිටි. ඉතින් The journey was perilous. Transition වගේ දේවල් අට කරන්න පුළුවන්. අපිට එක එක දේවල් මේකත් එක්ක කරන්න පුළුවන්. මෙතන top transition, left transition ඒ වගේ කැමති එකක් මේකට ඇඩ් කරන්න පුළුවන්. change layout දීලා මේක layout එක වෙනස් කරන්න පුළුවන්. ඒ විදිහ එක එක જાතියේ දේවල් මේකේ කරන්න පුළුවන්. එහෙම කරලා මෙතන publish කියන එක දෙන්න ඕන. publish කියන එක දුන්නාන් පස්සේ මෙතනදී අහනවා අපි මේ වීඩියෝ එක render වෙන්න ඕන size එක. ඉතින් ඔයාලට free version එකේදී 480p වලින් හරි එහෙම නැත්නම් 720p වලින් හරි තමයි මේක export කරන්න වෙන්නේ. එහෙම නැත්නම් render කරන්න වෙන්නේ. ඉතින් 720p කියන එක දෙනවා. දීලා මම මෙතන download කියන එක දෙනවා. download කියන එක දුන්නාන් පස්සේ ඔයාලට මේ වීඩියෝ එක export කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක clear වෙයි කියලා මම හිතනවා. ඉතින් අලුත් channel එකේ videos මම හෙට අරන් එනවා. ඉතින් මේ channel එක ගැන මම හෙට තවත් කතා කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. Thank you. ගිහින් එන්න.